ගම්පොළ නගරවාසී ජනතාව වෙනුවෙන් සහ මහනුවර දිස්ත්‍රික්කයේ ජනතාව වෙනුවෙන් අතිශය ප්‍රථම වතාවට සංවිධානය වන අසිරිමත් අම්බලුවාවේ සම්බුද්ධාලෝක වෙසක් කලාපයේ තුන්වන දිනය මේ වන විටත් බොහොම සාර්ථක අන්දමින් පැවැත්වෙනවා. ඉතින් ඊයේ දින දෙක පුරා 15,000කට අධික ජනකායක් මේ වෙසක් කලාපය නැරඹීම සඳහා සහභාගී වුණා. අද දිනයේදීත් ඔබට පෙනෙනවා ඇති විශාල ජනකායක් මේ වෙසක් කලාපයේ තුන්වන දිනය සමගින් එකතු වන ආකාරය. විශේෂයෙන්ම සඳහන් කරන්නට ඕනේ අඹුළුවාව ප්‍රවේශ දොරටුවේ ඉඳන් උඩ තියෙන ගොවිජන කුළුණ දක්වා සම්පූර්ණ ප්‍රදේශය පුරා වෙසක් කූඩු, වෙසක් බැතිගී තරඟාවලි, වෙසක් දන්සල් ආදිය මේ වෙසක් කලාපයේ ඔබ වෙනුවෙන් සූදානම්ව තිබෙනවා. ඒ වගේම කුළුණ මුදුනට පැමිණියොත් ඔබට සුවිශාල වෙසක් තොරණක් ඉදි වෙලා තිබෙනවා. ඔබට නරඹන්නට හැකියාව තියෙනවා. මෙය කොළඹ දිස්ත්‍රික්කයේ පිටත ප්‍රදේශයක ඉදිවෙන විශාලතම තොරණ රාජයක් ලෙසින් තමයි ඔබ වෙනුවෙන් ඉදි වී තිබෙන්නේ. ඉතින් තුන්වෙනි සහ අවසාන දවස වෙනුවෙන් ඔබට එකතු වන්නට පුළුවන්. අපි ආරාධනා කරනවා එන්න සම්බුද්ධාලෝක වෙසක් කලාපයේ අසිරිය දැනගන්න කියලා. සම්බුදු එළියෙන්.